හරි thank you channel එකට ආවට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Fiverr Gig and SEO research කියන series එකේ තුන්වෙනි කොටස. එතකොට අපි අද කතා කරන්නේ ඔයගොල්ලෝ ඇවිල්ලා Fiverr එකේ search කරලා දැන් ඔයාලගේ service එකට ගැලපෙන විදිහේ Fiverr එකේ තියෙන service එකකුත් හොයාගෙන තියෙන්නේ. ඒත් එක්කම දැන් අර keyword ටුටස් සර්ච් කරලා ඉවරලා ඒවත් එක්ක පොඩ්ඩක් අර ෆැමිලියර් වෙලා ඒත් එක්කම කොච්චර කම්පිටිෂන් එකක් තියනවද මොන වගේ තැනකද මගේ සර්විස් එක දෙන්න පුළුවන් මොන වගේ කීවර්ඩ් එකකින්ද මම වැඩේ කරන්න ඕනේ වගේ බේසික් ටිකක් අපි දැන් කතා කරලා තියෙනවා. අද වීඩියෝ එකත් අපි පාර්ට් දෙකක් විදිහට කරන්නේ. මුලින්ම අත්‍යවශ්‍ය කාරණාව කතා වෙනවා අපි අද කරන්න බලාපොරොත්තු වෙන කොටස. ඊට පස්සේ වීඩියෝ එක අපි එතනින් ඉවර කරනවා. මේ අද කරන කොටස ඉවරයි කියලා ඔයාලට අවශ්‍ය වෙන සහ ඊට අමතරව දැනුම ටිකක් දේවල් දෙන්න ඕනේ දේවල් ටිකක් වීඩියෝ එකේ අන්තිමේට දෙනවා. අද කතා කරන්නේ දැන් අපි ඔය කතා කරපු කීවර්ඩ් එකට සම්බන්ධව මේ වෙනකොට සෙල් කරන සෙලර්ස් ලගේ විස්තර අපි දැනගන්න ඕනේ. ඒගොල්ලෝ කොයි වගේ සර්විස් එකක්ද දෙන්නේ, ඒගොල්ලෝ දීලා තියෙන සාම්පල්ස් තියෙනවා නම් ඒවා චුට්ටක් බලන්න ඕනේ. ඉන්න සෙලර්ස් ලගේ ස්කිල් එකට ගැලපෙන විදිහට අපේ ස්කිල් එක තියෙනවද? එහෙම නැත්නම් අපේ ස්කිල් එක සහ ඒගොල්ලෝ දෙන ඒ ක්වොලිටි වැඩත් එක්ක බැලුවාම අපේ ස්කිල් එක අතර ගැප් එකක් තියෙනවද? ඔන්න ඔය වගේ දේවල් ටිකක් දැනගන්න ඕනේ. ඒත් එක්කම ඒගොල්ලෝ කොහොමද ඒ ගිග් එක දාලා තියෙන විස්තර දාලා තියෙන්නේ, ඒගොල්ලෝ මොන වගේ දේවල්ද පාවිච්චි කරලා තියෙන්නේ, ඒගොල්ලෝ මොන වගේ ඩීටේල්ස් දීලා තියෙන්නේ කියන මේ දේවල් ටික දැනගන්න ඕනේ. අපි දැන් සර්ච් කරගන්න ඕනේ. එතකොට දැන් අපි කලින් part 2 වීඩියෝ එකේදී අපි ගත්ත උදාහරණයම තමයි මම මේක අද කරන්නේ. ඒක තමයි thumbnail. thumbnail කියන්නේ YouTube thumbnail design කියන topic එක. දැන් අපි මේ වෙනකොට දන්නවා කොහොමත් මේ market එකේ එහෙම නැත්නම් මේ keyword එකට අදාළ market එකේ ඉන්නේ. දැන් අපි බැලුවේ දැන් amazing YouTube thumbnail කියන එකනේ. එතකොට ඒකට අදාළව ඉන්නේ sellers ලා 6000. එතකොට මෙතන ඉන්නවා level 2 sellers ලා ඉන්නවා. ඔයාලට බැලුවොත් පේනවා ඇති මේ gigs වල. ඒ වගේම පල්ලෙහාට තව ටිකක් ගිහිල්ලා බැලුවොත් level 1 sellers ලා ඉන්නවා. මේගොල්ලෝ තමයි මේ ලිස්ට් එකේ උඩින්ම ඉන්නේ. ඒකට හේතුවක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට අපි අර එදා වැඩමුළුවට අදාළව වීඩියෝස් වල තුන්වෙනි එකේදී හිමත් පෙන්නුවා මේ Fiverr leveling system එක. ඒකට මේ level එකක් අප් වෙන්න මොනවද තියෙන්න ඕනේ. මේ දේවල් ටික කතා කරලා තියෙනවා. ඒ නිසා මේ බැලුව නැත්තම් චුට්ටක් ඒවා බලන්න නැත්තම් ඔයගොල්ලන්ට මං කියන දේවල් ටික එකපාරට අලුත් වෙන්න පුළුවන්. එහෙම වුණොත් වැඩේ අසාර්ථකයි. මෙතන බැලුවොත් ඔයාලට තේරෙනවා ගොඩක් ඉන්නවා level 2 sellers ලා level 1 sellers ලා ඒ විදිහට කට්ටිය. ඒත් එක්කම ඔයාලා හොඳට බැලුවොත් තේරෙනවා දැන් මෙතන ඉන්නවා no level seller කෙනෙක්. ඒ කියන්නේ එයාගේ අර කිසිම level එකක් නැති වුනහම සාමාන්‍ය 5 එකෙන් ඒගොල්ලන්ට කියන්නේ new seller කියලා. හැබැයි ඒත් එක්ක මොකුත් අර tag එකක් වැටෙන්නේ නැහැ නම ගාවින් මේ level 1ද level 2ද එහෙම මොකුත් වැටෙන්නේ නැහැ. අන්න ඒ වගේ කෙනෙක්ගෙන් තමයි ඔය අලුත් කෙනෙක් නම් ඉස්තර ගන්න ඕනේ. ක්ලික් කරලා බලන්න දැන් මෙයා ඕඩර් සටක් කරලා තියෙනවා මේ වෙනකොට. සහ 5 star rating තමයි මේ වෙනකොට යාට තියෙන්නේ. එතකොට බලන්න ඕනේ දැන් අපි මුලින්ම ආපු ගමන් ඔයාලට පේනවා මෙන්න මෙතනින් graphic design, social media design, thumbnail design. මෙන්න මේක තමයි එයා ඉන්න category එක. මේ category එක කියන එක ගොඩක් වැදගත්. ගොඩක් අයට මේ මෙතනදි confuse වෙනවා. දැන් ඔයාලට බැරි වෙලා හරිය මෙන්න මේ විදිහේ gig එකක් නම් දාන්න යන්නේ ඔයා. එතකොට ඔයාගේ gig එක හදනකොට මේ විදිහට තමයි යන්න ඕනේ category ටික. ඒක අපි ඉස්සරහ වීඩියෝ එකකින් කොහොමද පෙන්වනවා. දැන් මේ සීරීස් එකේ අපි කතා කරගෙන ඉන්නේ මේ A to Z නේ යන්නේ වැඩේ. එතකොට අපි කෙලින්ම ගිහලා gig එකක් හදලා කියන එක පෙන්වන එක එච්චර තේරුමක් නැහැ. සහ ඒ වගේ හදපු උන්තරම් වීඩියෝ මේ වෙනකොට YouTube එකේ තියෙනවා. ඒ නිසා දැන් අර අපි පෙන්වන්නේ ground work එක. ඒ කියන්නේ ඔයා Fiverr එකේ gig එකක් හදන්න ඕනේ. gig හදන්න පුළුවන් කියලා ෆීචර් එක දීලා තියෙන නිසා නෙවෙයි. gig හදන්න ඔයා මුලින්ම idea එකක් තියන් යන්න ඕනේ මොකක්ද හදන්න කියන එක. ඒක චුට්ටක් මතක් කරලා සමහර අය මේ confuse වෙලා ඇති දැන් කොහොමද මේ Fiverr එකේ gig එක හදන්න කියන එක. ඒක බය වෙන්න පස්සේ එනවා. අපි දැන් කතාවට බහිමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මෙතන මෙයා දාලා තියෙනවා I will design amazing YouTube thumbnail in 24 hours. මෙන්න මේක තමයි මෙයාගේ විශේෂම keyword එක මට තේරෙන විදිහට. ඒ කියන්නේ දැන් YouTube thumbnail amazing YouTube thumbnail වගේ keyword එකක් ඕන කෙනෙක් use කරනවා. ඒක දැම්ම පළේට අපි ලේසියෙන් sell කරගන්නත් බෑ. හැබැයි මෙයා දාලා තිනවා in 24 hours කියලා. ඕනෙම බය කෙනෙක් කැමති fast delivery වලට. එකත් එක්ක දැන් මෙන්න මේ in 24 hours කියන එක ඔයා කෙලින්ම දාලා තියෙනවා නම් ඔයාගේ gig title එකට අනිවාර්යෙන් ඒක හරහා buyers ගොඩක් interest වෙනවා ඔයාගේ මේ gig එක click කරන්න. හරිද? ඒක උඩ වැදගත්. ඒක පොඩ්ඩක් මේ ඔළුවේ තියාගන්න. ඒත් එක්කම මෙතන බලන්න ඔයාගේ මෙයාගේ මේ දාලා තියෙන gig packages. මේවට කියන්නේ gig packages කියලා. ඒකට basic package, standard package, premium package විදිහට තමයි Fiverr එකේ gigs වලට අදාළව තුනක් තමයි දාන්න දෙන්නේ. එතකොට මේ පළවෙනි එකේ යා $5කට thumbnail එකක් ඩිසයින් කරනවා කියලා දාලා තියෙනවා. එයා ඊට අමතරව මේක අර technical detail එක දාලා තියෙනවා. කියන්නේ මෙයා දෙන format එක JPEG නැත්නම් PNG thumbnail design
HD quality කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ මෙයා resolution එක පවා දාලා තියෙනවා. ඒක ගොඩක් හොඳයි. ඔයා දෙන සර්විස් එකට සම්බන්ධ අත්‍යවශ්‍ය කෙනෙක් දැනගත යුතු ඩීටේල් එක මෙන්න මෙතන දාන්න තමයි ඉඩ දීලා තියෙන්නේ. දෙවෙනි එකට ගිහලා බලුවොත් එයා 5ක් හදනවා $20කට. එතකොට මෙතන JPEG, PNG, thumbnail design, HD quality ඒ විතරේ විස්තරي දාලා තියෙනවා. right. තුන්වෙනි එකේදී මෙයා 10ක් හදනවා. මෙයා $45කට තමයි ඒක දෙන්නේ. එතකොට මෙයා හදන ඒ ෆෝමැට් එක මේකෙත් ඒ විදිහටම දාලා. හරි. ඒත් එක්කම මේ ඩෙලිවරි එක දැන් මෙතන බැලුවොත් තියෙන්නේ 3 day delivery. මෙතන බැලුවොත් 2 day delivery. මෙතන බැලුවොත් 1 day delivery. දැන් ඔයාලට තේරෙනවා ඉතින් මෙයා මෙතන මාකටිං ස්කිල් එක යූස් කරලා තමයි මෙයා මේ gig title එක දාලා තියෙන්නේ. බේසික් පැකේජ් එක ගත්තොත් තමයි ඔයාලට 24 hour delivery එක ගන්න පුළුවන්. ඊට අමතරව චුට්ටක් මෙතන ගිහලා බැලුවොත් ඔයාලට බලුවන් එයාගේ sample බලන්න. මේ තියෙන්නේ එයාගේ gig thumbnail එක, ඒ කියන්නේ main gig image එක. ඊට අමතරව දැන් එයා දාලා තිනවා එයාගේ samples ටිකක් ගොඩක් දාලා තිනවා. මේක හොඳයි ගොඩක්. ඒ කියන්නේ එකක් දෙකක් දාලා තිනනට වඩා මේ දීලා තියෙන ඉඩ ප්‍රමාණය වැඩිපුර images ටිකක් පෙන්නලි වෙලා buyers-ලාට කැමති වෙන විදිහේ ඒ designs ටිකක් දාලා තියෙන එක ඔයාලට වාසි කොහොමත්. අපි තුන්වෙනි එකට ගිහලා බැලුවොත් එයාගේ ඒ වගේම තව අර ගොඩක් samples දාලා තියෙනවා එයාගේ වැඩවල. මෙන්න මෙතන මේ විදිහට එනවා නේද මේ පොඩි වචන සෙට් එකක් එක්ක එනවා මේ මෙන්න මේ මේකට කියන රිවිව් එකක් කියලා. රිවිව් එකක් එක්ක එන ඒවා විල කෙලිම Fiverr එකේ sell වෙච්ච orders. දැන් මේ දාලා තියෙන thumbnail එක buyer කෙනෙක් මෙයාට කියලා හදාගත්තු design එක. දැන් ඔයා බලන්න ඕනේ මේ මෙන්න මේ වගේ දේවල් පොඩක් බලාගෙන යන අතර මෙන්න මේ වගේ quality එකට ඔයාලට දෙයක් දෙන්න පුළුවන්ද කියලා බලන්න. මේ quality එකට ඔයාලට දෙන්න බෑ කියලා හිතනවා නම් ඔයා මේ quality එකට මොකක්වත් graphic design එකක් කරන්න දන්නේ නැත්තම් අන්න එතකොට ඔයා තේරුම් ගන්න ඕනේ ඔයාගේ skill එකේ gap එකක් තියෙනවා කියන එක. ඒ දේවල් වැදගත්. දැන් අනිත් එක මේ ඒත් එක්කම කියන්න ඕනේ මේක example එකක් විදිහට කරන්න මේ හැමෝටම graphic design කරන්න කියනවා වගේ අදහසක් නෙමෙයි අපි මේ කියන්නේ. අද අපි මේ example එක පෙන්වන්න තෝරගත්තේ graphic design වලට දාලා thumbnail design කියන මේක තනි කරම example එකක් විදිහට තමයි කියන්නේ. එතකොට ඒත් එක්ක ටිකක් බලාගෙන යන්න වැඩේ මෙන්න මෙහෙමයි යන්නේ. එතකොට දැන් මේ හදලා තියෙන thumbnail එක ඇවිල්ලත් තව සෙල කෙනෙක්ට හදපු කෙනෙක් බලන්න දැන් මේ thumbnail එකේ පොඩ්ඩක් මම ඕන full screen දාන්න. මේ thumbnail එක ඔයාලට පේනවද කිසි විශේෂත්වයක්? ඒ කියන්නේ මේ advanced technique use කරලා හරි මොනවා හරි වර්ණ එක අති විශේෂ දෙයක් පේනවද මේ thumbnail එකේ? මට නම් එහෙම පේන්නේ නැහැ අත්තම කිව්වා. හේතුව තමයි මේක ඇවිල්ලා basic graphic design වැඩක්. මේ වැඩේ Canva එකෙන් ඕනම් මට මේ දැන් උනත් කරලා පෙන්නන්න පුළුවන් තරම් තාම සරල වැඩක්. ඒක මේ graphic design වලට සම්බන්ධ වෙන්න නිසා මම මේක චුට්ටක් කිව්වේ. ඒත් එක්ක බලන්න ඒකේ තියෙන review එක තමයි විශේෂම වැදගත්. Incredible work, instant delivery, loved my amazing YouTube thumbnail. දැන් අපි යමු පල්ලෙහාට. මේ තියෙන්නේ about this gig කියලා වෙලා දාලා තියෙන්නේ මෙයාගේ description එක. මේක නම් ගොඩක් දේවල් කතා කරන්න ඕනේ මම මේක මේ ගොඩක් දික් කරන්න කැමති නැති නිසා මම normal කියාගෙන යනවා. දැන් මෙතන බැලුවොත් ඔයගලන්ගේ gig එකේ description එක මෙයා මුලින්ම දාලා තියෙන්නේ එයාගේ අර graphic design skills සම්බන්ධව අවුරුදු 5ක experience තියෙනවලු, creativity ගැන කියලා තියෙනවා, thumbnail design, millions of viewers, ඒ වගේ අර keywords ටිකක් දීලා තියෙනවා මේ ඒත් එක්කම එයාගේ skill එක ඒ දේවල් කියලා තියෙනවා. ඊට පස්සේ what will you get මේ දාලා තියෙන්නේ buyer කෙනෙක් එයාගේ order එක එයාගේ gig එක purchase කරොත් එයාගේ gig එක buy කරොත් බයයට ඔයා දෙන්නේ මොනවද කියන එක මෙයා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා point by point. ඒක ගොඩක් වැදගත්. ඕන buyer කෙනෙක් බලාපොරොත්තු වෙනවා දැන් එයා මේක buy කරොත් එයාට මොනවද එන්නේ කියන එක සම්බන්ධව. ඒකට කියනවා final ready thumbnail design for upload, custom thumbnail with colors of your choice, HD, PNG, JPG thumbnail image, unlimited revision අන්න බලන්න ඒ වගේ ඒවා පොඩ්ඩක් දාලා තියාගන්න. මම අන්තිමට පොඩ්ඩක් මේ වීඩියෝ එක ඉවර කරන්න කලින් කොහොමද unlimited revision ගැන චූට්ටක් කියන්නම්. අපි ඉස්සරහට යමු. ඊට පස්සේ why choose me කියන එකක් දාලා. මේක ඇවිල්ලා කෙලිම මාකටිං වලට සම්බන්ධව එයා දාපු ස්කිල් එකක් තමයි. මෙතන පෙන්වන්නේ එයාව choose කරන්න ඕනේ ඇයි කියන එක. මේක buyer කෙනෙක්ගේ පැත්තෙන් බැලුවම මාර වැදගත්. හරිද? මෙතන fast delivery, professional job, great communication, money back guaranteed කියලා දාලා තියෙනවා. මෙන්න මේක නම් එච්චර මේ හොඳ දෙයක් නෙවෙයි දාන්න. ඊට පස්සේ 24/7 available for discussion. ඒ කියන්නේ මෙයා දවසේ පැය 24ම ඉන්න full time freelancer කෙනෙක් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ free pro tips for YouTube your channel. ඒ කියන්නේ මෙයා YouTube එකේ channel grow කරගන්න පොඩි pro tips කියලා දෙනවලු. අන්න ඒ වගේ පොඩි services තියෙනවලු. මාව contact කරන්න කියලා තියෙනවා. ඒ විදිහට තියෙන. හරිද? මේ ඇවිල්ලා එයාගේ profile එක මේ profile එකකට ගිහිල්ලා බැලුවොත් හොඳයි කොහොමත් ඔයා. හරිද? බැලුවොත් ඔයාලට දැන් තේරෙයි මෙයා අලුත් සෙලර් කෙනෙක් කිව්වනේ. දැන් මෙයා පාකිස්තාන් සෙලර් කෙනෙක්. ඒත් එක්ක මෙයා වැඩේ පටන් අරන් තියෙන අප්‍රේල් 20 මේ 2022 අප්‍රේල් මාසේ.
එතකම රෙස්පොන්ස් ටයිම් එක 1 hour තියෙනවා අන්තිමේට ඩිලිවර් කරලා තින්න පැය 23කට කලින් ඒ විදිහට විස්තර ගොඩක් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මෙයා දාලා තියෙනවා පොඩි දේවල් ටික එතනත් බලන්න අර හොඳට බැලුවොත් තේරෙනවා මේ ග්‍රැෆික් ඩිසයින් කියන කීවර්ඩ් එක එනවා එක මෙයාගේ එක්ස්පීරියන්ස් එක ගැන කියලා තියෙනවා එයා වැඩ කරන විදිහ ගැන මේ පොඩි ඩීටේල් එකක් දාලා තියෙනවා මීට වඩා නම් චුට්ටක් විස්තර දාලා සාමාන්‍ය ඩිස්ක්‍රිප්ෂන් එකක් ලියනවා නම් තව පොඩ්ඩක් කීවර්ඩ් ඔප්ටිමයිස් කරලා ඩිස්ක්‍රිප්ෂන් එක ලියනවා නම් තව හොඳයි හරිද ඒත් එක්කම අර රිවිව්ස් ටික මෙතනින් බලා ගන්න පුළුවන් මම අර කිව්ව විදිහට මේ මෙතන දැන් බැලුවොත් ඔයාලට තේරෙනවා ඒගොල්ලන්ගේ විෂුවල් සාම්පල් එකත් එක්කම බයර් සැටිස්ෆයි වුණාද බයර් යා ගැන මොනවා හරි කියලා තියෙනවා නම් ඒ දේවල් මොනවද ඔක්කොම ටික ඔයාලට කියවලා තේරුම් ගන්න පුළුවන් හරි ඔයාලට පේනවා ඇති ඔන්න මේ අපි ෆස්ට් ඕඩර් එකට යන්කො මේකේ ෆස්ට් ඕඩර් එක දාලා තියෙන්නේ සති දෙකකට කලින් මෙන්න මේක තමයි එයා කරලා තියෙන ඩිසයින් එක මට හිතන විදිහට නම් මේක 99% දුරට Canva එකෙන්ම කරපු ඩිසයින් එකකුත් තමයි මේ වගේ ඩිසයින් එකක් Canva කියන graphic design platform එකකින් හදාගන්න හැටි පස්සේ කතා කරන්න දැන් නෙවෙයි ඒත් එක්ක බලන්න මේ review එක මේ gig එකේ ගොඩක්ම වැදගත් ඊළඟ දේ තමයි package details මෙතන මේ දාලා තියෙනවා delivery time මේ ඔක්කොම ටික අර එකපාර බලා ගන්න පුළුවන් විදිහට තමයි මෙතන දාන්නේ දැන් සාමාන්‍ය මෙතනින් gig package බලනට වඩා ගොඩක් විස්තර ගන්න පුළුවන් compare packages කියන මෙන්න මේ කොටසට ආවම ඒ විදිහට මේ ටික බලා ගන්න ඔයා note කරගත්ත කමන්නේ මේක නැත්තම් මේ screenshot එකක් දාගන්න මේ විදිහට ඔයාගේ Excel sheet එකට ගියා Excel sheet එකට paste කරගන්න ඔය විදිහට දාලා තියාගන්න පුළුවන් සාමාන්‍යයෙන් මම මේක ඇත්තටම කරනවා නම් මම මේ විදිහට කරනවා මම මේ ඔක්කොම දේවල් ඔයාගේ ඔලුවට පටවන්න බැරි නිසා තමයි මම මේ කියන්නේ හරිද දැන් ඔයාලට තේරෙන්න ඕනේ මම මේ කියන ක්‍රමෙත් එක්ක ඔක්කොම details collect කරගන්න ඕනේ ඊට පස්සේ අපි බලමු බයලාගේ මේ මෙන්න මේ link එක දැන් එයාගේ account link එක පව අපිට ගන්න පුළුවන් ඒ link එක ඔන්න මම copy කරගන්නවා ඊට පස්සේ මෙන්න මේ හරියට paste කරගන්නවා එතකොට ඔයාලට ඕන වෙලාවක මේ gig එකට ගිහලා බලන්නත් පුළුවන් ඊට පස්සේ තමයි ආයෙම දැන් අපි මේ විදිහට බලාගෙන ගියාට පස්සේ අන්තිමේට තියෙනවා මේ වැදගත් කොටස් දෙක තුනම තව මේ FAQ section එක පොඩ්ඩක් බලන්න එයා දාලා තියෙනවා ප්‍රශ්න පහක් සාමාන්‍යයෙන් බය කෙනෙක් ඔයා ගාවට ආවම මේ බයට එන්න පුළුවන් විදිහ ප්‍රශ්න පහකට උත්තර මෙතන දීලා තියෙනවා මේ මෙත් එක්කම දීලා තියෙන ටික මේ හොඳ ලස්සන මේ FAQ ඒක මම පොඩ්ඩක් මේ ඒක වැදගත් හින්දා කියන්න how many orders in queue can you handle more than 20 orders a day මෙයා කියලා තියෙනවා දැන් සාමාන්‍ය බය කෙනෙක් ආවහම මෙයාට order queue එකක් තියෙනවා නම් මෙතන මෙන්න මෙතන තමයි order queue එක වැටෙන්නේ කියන්නේ එයා මේ වෙනකොට orders පහක් විතර බාර අරන් තියෙනවා නම් orders in queue කියලා පහක් වැටෙනවා දැන් මේ මෙතන කියලා තියෙන්නේ එහෙම දැක්කොත් එහෙම බය කෙනෙක් එයා හිතයි මෙයා දැන් මේ මෙච්චර orders ප්‍රමාණයක් කරන නිසා මෙයාට දැන් මේක ඩිලිවර් කරගන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ වගේ හිතෙන්න පුළුවන් ඒ නිසා මෙයා කරලා තියෙන දේ තමයි එහෙම තිබ්බට ගැටලුවක් නැහැ මොකද මෙයාට 20ක් වෙනකන් orders එක දවසකට කරන්න පුළුවන් ඒත් එක්ක මේ YouTube banner එහෙම හදනවාද කියලා අහලා තිනවා YouTube banner එක කියන එක මේ මහලු දෙයක් නෙමෙයි මෙන්න මේක තමයි YouTube banner එක කියන්නේ ඒත් එක්ක දැන් අපි අර කතා කරන්නේ මෙතන මේ review සම්බන්ධව නම් ඒ නිසා මම ආයෙත් ගන්න නැහැ පල්ලෙහාට આવහම ඔයාලට තේරෙයි මෙන්න තියෙනවා tags මේක තනිකරම SEO වලට සම්බන්ධ වෙන කැලලක් මේ ටික ඔයාලා අනිවාර්යෙන් copy paste කරගන්න ඕනේ tags විදිහට මම මෙතන මේ එක ගොඩේ ඔක්කොම වගේ පෙන්වලා තියෙනවා ඒ නිසා මේ උට්ට මේක නීට් එකට හදාගන්න එද tags කියලා වගේ මොකක් හරි මේ විදිහට දාගෙන ඔය විදිහට දැන් අපි මෙයාගේ මේ SEO tags ටික දාගත්තා ඕනනම් අර සෙලගේ link එකත් මෙතනින්ම දාගන්න පුළුවන් මේ මෙන්න මේ විදිහට මේ විදිහට details එකතු කරගන්න එකතු කරලා කරන එක මේ මීට වඩා නීට් කරගන්න මම මේක මේ වීඩියෝ එකේදී ඔයාලට අයිඩියා එක දෙන්න ඕනේ ඒක විතරයි කරන්නේ අයිඩියා එක ඔයගලන්ට දුන්නාම ඔයාලට පුළුවන් වෙන චුට්ටක් නීට් එක වැඩි කරගන්න දැන් අපි එතකොට අද කතා කරපු ටික චුට්ටක් සමරයිස් කරන්න අපි අද කතා කරේ SEO and gig research කියන කොටසෙම තුන්වෙනි පාර්ට් එක එතකොට අපි පළවෙනි පාර්ට් එකේදී අපි කතා කරේ සාමාන්‍යයෙන් Fiverr search එකේ ගහලා ඔයාලගේ skill එකට ගැලපෙන services තියෙනවද buyers ලා ඉන්නවද වගේ පොඩි දේවල් කතා කරේ ඒත් එක්කම මේ keyword කියන්නේ මොනවද search engine එක කියන්නේ මොකක්ද SEO search engine optimization කියන්නේ මොනවද ඔන්න වගේ basic ටික කතා කරා ඊට පස්සේ දෙවෙනි එකේදී අපි පොඩ්ඩක් කතා කරේ මේ search එකක් කරගන්නේ කොහොමද කියන එකනේ ටිකක් වැඩිපුර කතා කරේ දැන් අද කතා කරේ එතකොට search එකක් කරගෙන ඉවර වෙලා අපිට අපේ ස්කිල් ලෙවල් එකට අපේ Fiverr level එකට ගැලපෙන විදිහ දැන් මේ වෙනකොට sell කරලා තියෙන sellers ලගේ account වලින් detail කොහොමද ගන්න කියන එක. හැබැයි මතක තියාගන්න හොඳට මේ අපි ගත්ත detail එකක්වත් ඒ විදිහටම copy කරන්නේ නැහැ අපි කොයි වෙලාවකවත්. මොකද හේතුව තමයි ඒ විදිහට copy කරොත් ඔයාගේ account එක ban වෙන්න පුළුවන්.
එකත් අනිවාර්යෙන් මතක තියාගන්න. ඔයා මේ ඩීටේල්ස් දාගන්නේ රිසර්ච් එක කරගන්න විතරයි. මේ දේවල් මේ විදිහටම කොපි කරලා දාන්න ගියොත් ඔයාලට ප්‍රශ්න එන්න පුළුවන්. right. ඒ විදිහට අපි දැන් අපි කතා කරගෙන ගියා. දැන් මේ ටික දැනගෙන තියෙන්න ඕනේ කොහොමද ටික හදන්න. ඊළඟ වීඩියෝස් වලදී අපි මේක ටිකක් තව ටික ඇඩ්වාන්ස් කරලා වෙලා පෙන්නන්න කොහොමද වැඩේ හරියටම ෆයිනලයිස් කරගන්න කියන එක. හරි. ඔය ටික තමයි අද කරන්න. දැන් අපි මේ බැලුවේ එක account එකයිනේ. මේ account එකේදී අත්‍යවශ්‍ය දේවල් ටික මම ඔක්කොම දැන් කියන්න ගියේ. මේ වීඩියෝ ඔයා සාමාන්‍යයෙන් හොඳ gigs ඒ වගේ හම්බ වෙන දැන් මේ වගේ search එකට ගියාම ඔයාගේ මට්ටමේ ගැලපෙන gigs 3-4කට වැඩි අනිවාර්යෙන් බලන්න. එතම 10ක්වත් බැලුවොත් එහෙම ඔයාලට තේරෙයි වැඩේ කොහොමද හරියටම සෙල් කරගන්න දෙන්න ඕන කියන්නේ. මෙතනත් ඒ වගේමයි තියෙන්නේ වැඩේ සුපිරි කියලා වෙලා කියලා තියෙනවා. දැන් මේ මෙතන බයත් බලන්න මේ සාමාන්‍ය පොඩි ඩිසයින් එකක් කරා ඔයාගේ බය සමහරක් විට ඒ ඔයා දෙන ස්පීඩ් එක අනුව ඔයාගේ කමියුනිකේෂන් අනුව ඒ ඔයාගේ තියෙන මේ ඔයා කරන දේ වෙනුවෙන් ඔයා දෙන මේ අද වැලියු එක අනුව මාර විදිහට බයස සැටිස්ෆයි කරන්න පුළුවන්. ඒක නිසා කියන්නේ Fiverr එකේ දෙයක් සෙල් කරන්න යනකොට ඔයාට අංක 1ට නෙවෙයි ස්කිල් එක තියෙන්නේ. ඔයාගේ ස්කිල් එක වැදගත්. ඒක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දෙයක්. මම කියන්නේ එහෙම අවශ්‍ය නැහැ කියන එක නෙවෙයි. නමුත් කොච්චර ස්කිල් එක තිබ්බත් වැඩක් නැහැ. ඔයාලා කස්ටමර් කෙනෙක්ව සැටිස්ෆයි වෙන විදිහට කස්ටමර් කෙනෙක්ට ෆ්‍රෙන්ඩ්ලි වැඩ කරන්න බැරි නම් ඒගොල්ලොත් එක්ක කමියුනිකේෂන් එක හරියට තියාගන්න බැරි නම් සහ ඉක්මනට වැඩේ සර්විස් එක කරලා දෙන්න බැරි නම් අන්න ඒ වගේ දේවල් ටික නැත්තම් ඔයාලට ස්කිල් එක තිබුණත් Fiverr එකේ දියුණු වෙන්න අමාරුයි. හරිද? මේකත් ඒ වගේම තමයි වැඩේ යන්නේ කම් විදිහට දැන් ඔයාලට රිදම් එක තේරෙනවා. The YouTube thumbnail was absolutely amazing. The first time around and the delivery on මොන විදිහට කියලා තියෙනවා. Unlimited revision කියන එකට සමහර බයස්ලා ගොඩක් කැමති. හේතුව තමයි සමහර සෙලර්ස්ලා හදන ඩිසයින් ගොඩක් අවුල්. එතකොට බයස්වල පුළුවන් නම් නිතර මොනවා හරි කරලා මේ කියලා ඉවරලා ඒ ඩිසයින් එකේ තියෙන අවුල් අඩුපාඩු අඩු කරලා ඉවරලා ඒ ඩිසයින් එක ඔප්ටිමයිස් කරගන්න. ඒ නිසා අන්ලිමිටඩ් රිවිෂන් කියන එක තියෙනවා නම් ඒගොල්ලෝ කැමතියි. හරිද? ඒක මුලදී අනිවාර්යෙන් දාන්න. ඒක මේ අන්ලිමිටඩ් රිවිෂන් දැම්ම පළියට ඔයාලට මේ ඩිසයින් ලක්ෂයක් විතර කරන්න වෙන්නේ නැහැ කොහොමත්. එහෙම බය වෙන්නත් එපා. Thank you channel එකට ආවට. ඊළඟ වීඩියෝ එකකින් හම්බ